මේ බාගෙට සැපබස් කම්බස් කියලා තමයි ඔන්න අරුණපත්‍රයේ අනුසිරස්තලයෙන් කියන්නේ. අපි බලමු අරුණපත්‍රයේ කොයි ආකාරයෙන්ද මේ සම්බන්ධයෙන් තොරතුරු වාර්තා කරලා තියෙන්නේ කියලා. බාගෙට සැපබස් කම්බස් කියලා තොරතුරක් වාර්තා වෙනවා අතුල් පිටුවෙත් ඒ සම්බන්ධයෙන් තොරතුරු කියලා තියෙනවා. ඒක අතුල් පිටුවේ අරුණ පුවත්පතේ සඳහන් වෙන්නේ මෙන්න මෙහෙම. මෙරට තුල ධාවනය වන සියලුම අර්ධ සුඛෝපභෝගී බස් රථ සේවා ලබන මැයි 31 වෙනිදාට පෙර සාමාන්‍ය සේවා හෝ වායු සමීකරණ සේවා ලෙස වෙනස් කරන්නයි ජාතික ගමනාගමන කොමිෂන් සභාව ලිඛිතව දැනුම් දීලා තියෙනවා. ඒ වගේම අර්ධ සුඛෝපභෝගී කාණ්ඩය යටතේ ධාවනය වන ලංකා ගමනාගමන මණ්ඩලය සියලුම බස් රථද සාමාන්‍ය ගාස්තු යටතේ ධාවනය කරන ලෙසද ලිඛිතව දැනුම් දීලා තියෙනවා කියලා තමයි අරුණ පුවත්පතේ ඒ විදිහට සඳහන් කරන්නේ.